සම්බුදු බුදු පියාණනි, ඔබ නිවන් මඟ දුටුවා. නමුත් අපට ඉතිරි වෙත්තේ ඔබේ මඟ පෙන්වීම ආශිර්වාදය පමණයි. ඔබේ පිළිසරණය පමණයි අපට ඉතිරි වෙත්තේ. ඉතින් මේ ලොවෙන් මට හවුහරණක් නෑ, ඔබේ පිළිසරණය පමණමයි. භවෙන් භවයේ මං පතන් ඉන්නේ ඔබේ බුදු වදන සහ පිළිසරණය පමණයි. එලෙසින් ගයමින් එදා වික්ටර් රත්නායකයන්ගේ සංගීතයට ගී පදවැල් එකතු කළේ කුමාරදාසි සපුතන්ත්‍රයන්. එදා මුල් ගැයුම සිදු කළේ විශාරද සුනිල් එදිරිසිංහයන්. අද ඒ ගායනය සොයා පිළිසරණක් ලොවෙන් මා නොලැබ හවුහරණක් භවෙන් භවයේ පතා ආයෙමි හිමියනේ ඔබේ බුදු වදනක්. එලෙසින් ගයනට අපි ඉඩහසර ලබා දෙනවා හොරණ ප්‍රාදේශීය සභාව නියෝජනය කරන නිලධාරී මණ්ඩලයට. සසරේ.